ඇකවුන්ට් එකේ රිවිව් එකක්. ඉතින් කලින් වීඩියෝ එකේ තිබ්බේ මගේ ඇකවුන්ට් එක නෙවෙයි. මං බොට් ඇකවුන්ට් එකට ලොග් වෙලා ඒ වීඩියෝ එක කරේ. මෙන්න මේක තමයි මගේ ඇකවුන්ට් එක. පොඩ්ඩක් එන ID වෙන්නන්. 24 30 74 503. කට්ටිය රික්වෙස්ට් එකක් දාලා තියන්න. 領域展開。 මං ගන්නවා. 無料空所。 මං BR වල හෙරොයික් තරු 3 එලයිට් 4 CS වල ඩයමන්ඩ් 4 ඉන්නේ හෙරොයික් ගහන්න ඕනේ. අපි ඉස්සෙල්ලා වෙපන් වලින් පටන් ගමු. මගේ එක ඉවෝ ගන්න නෑ. එතකොට M41 එකට තියෙනවා මේ ටික තියෙනවා. ඊට පස්සේ AK47 මේක ඩවුන්ලෝඩ් උත් නෑ. මේ ටික තියෙනවා. මෙන්න මේක සුපිරි ගන් එක ඩැමේජ් දෙකක් තියෙනවා. මෙන්න මේ ටික තියෙන්නේ. ඊට පස්සේ ස්කාරල් එකට මේ ටික තියෙනවා. මේක දාගන්න ඕනේ. ඊට පස්සේ මේ ටික තියෙනවා. ග්‍රෝස් එකට මේ දෙක තියෙන්නේ. මේක දවස් 12කට තියෙන්නේ. මේක තියෙනවා. ෆාමස් එකට මේක තියෙනවා. මේක තියෙනවා. මේ ටික මේ තියෙන හතරක් තියෙනවා. XM8 එකට දෙකයි. N94 එකට දෙකයි. ප්ලාස්මා එක AUG එක තියෙනවා. අලුතෙන් ආපු ස්කින් එක තියෙනවා. පැරෆල් එකට දෙකක් තියෙනවා. යුම්ෆිෂ් එකටත් තියෙනවා. මේක ආපු ඉවෙන්ට් එක මට මතක නෑ හරියටම. ළඟදී ආපු ඉවෙන්ට් එක කොහොම හරි ඒකක් තියෙනවා. ඊට පස්සේ රයිෆල් ගත්තම M14 එක නෑ. SKS එකට මේක තියෙනවා. SVD එකෙත් නෑ. වුඩ් පැකර් එකේ මේ දෙක තියෙනවා. AC 80 මේ තුන තියෙනවා. මැෂින් ගන් වල මේකට විතරයි තියෙන්නේ. පස්සේ සබ් මැෂින් ගන් වල UMP එකට මේ ටික තියෙනවා. දැන් මේක ෆ්‍රී ලැබිච්ච එකක්. ඊට පස්සේ මේක අර ඇචීව්මන්ට්ස් කම්ප්ලීට් කරලා ගන්න තියෙන එක. තියෙනවා, ඒක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. පස්සේ MP40 මේ ටික තියෙනවා. P90 හතරක් තියෙනවා. මේ ඔක්කොම මේ නිකන් ලැබිච්ච ඒවා. මේකත් තියෙනවා. මේක මට කනාවට ක්‍රියේට් ඇකවුන්ට් එකක් ලැබුණේ. ඉතින් මේ ටික බලාගෙන යන්න. ඉතින් ඔය ටික නිකන් ටික ෂොට් ගන් වල මේක තියෙනවා. මේක අර ගිල්ඩ් එකෙන් අර ගන්න තියෙනවා. ෆස්ට් 12 එකට මේක තියෙනවා. මැක්ස් 7 එකට තියෙනවා මේ ටික. මැක්ස් 7 එකට හයක් තියෙනවා. මට උඩ. තියෙනවා මේකට මේක තියෙනවා. මේක දාගන්න ඕනේ. AWM එකට මේක තියෙනවා. ඒකට නෝමල් ස්කින් එක. Kar90 එකට මේක තියෙනවා. M82 එකට මේක තියෙනවා. M24 එකට මේ ටික තියෙනවා. මේ ගන් එක අලුත් වගේ නේ. මට කිසි වැඩි මීටරයක් නෑ. තියෙනවා මේ ටික තියෙනවා. ගෝල්ඩ් දෙකක් තියෙනවා. ඊට පස්සේ පෑන් ටික මේ තියෙනවා. පෑන්. පස්සේ පැරැක් මොකද බං ඒ මන් දන්නේ නෑ. පිහිය. පිහිය වාගේකට මේක තියෙනවා. බැටන් පොල් වල මේ ටික තියෙනවා. මේ කපන්න පුළුවන් ඒවා මේ තියෙනවා. කැත්ත තියෙනවා. දෑ කැත්ත මේ තියෙනවා. ෆිස්ට් එක මෙන්න මේක තියෙන ෆිස්ට් එකට. ෆිස්ට් එකට තියෙනවා මේ ටික. මේක අර නරූටෝ ඉවෙන්ට් එකට ආපු එකක්. පස්සේ ග්‍රැනේඩ් ටික නම් තියෙනවා. මේ ටික පෙන්නන්න ගියොත් ඉතින් ටික වෙලා යනවනේ. දැන් ඒක ඔන්න ග්ලූ වල තියෙනවා මේ ටික තියෙනවා. අදර්ස් වල මේක තියෙන්නේ M79 එක. හරිනේ ඉතින් පොඩ්ඩක් ඉන්න. මේක දාගන්න ඕන ෆිස්ට් එක. ඉතින් ඊළඟට අපි යමු කිට් බලන්න අපි. කිට් තියෙනවා ෆුල් කිට් මෙහෙම තමයි තියෙන්නේ. බලාගෙන යනම පෙන්නනවා ඩවුන්ලෝඩ් නැති ඒවාත් ඇති. ඒ මං පස්සේ වෙලාවක ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්නම්. මේ පල්ලෙහා තියෙන අපි ෆ්‍රී ලැබිච්ච ඒවා. ඔව් පේනවා ඇති. ගර්ල් කිටුත් තියෙනවා. මේව නිකන් බලාගෙන යන්න ඉතින් මං පෙන්නන්නම්. මං ගර්ල්ස් කිට් වැඩි අඳින්නේ නෑ. ඉතින් ඔය පිරිමින්ගේ විතරයි අඳින්නේ. ඒකට ඉතින් ඒව ඇඳෙන්නේ නෑ. කිට් තියෙනවා 154ක්. ඔව් බලාගෙන යන්න මං පෙන්නගෙන යන්නම්. මේ පරණ එලයිට් පාස් වල මේවා තියෙන්නේ. ඒවා ඉතින් නෑ නේද වැඩිය. ඊට පස්සේ ඉමෝට් වල පැත්තට ගියාට පස්සේ අයියෝ මේ ඩවුන්ලෝඩ් නෑනේ.. මේකේ තියෙන්නේ මේක තියෙනවා. මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. ඔය දැකලා ඇති ඉතින් ඔයගොල්ලෝ මේ ෆ්‍රී ලැබිච්ච ඒවා ඔක්කොම වගේ තියෙන්නේ. 24ක් තියෙනවා. 領域展開。 Animation එක මේක තියෙන්නේ. 無量空処。 සද්ද ඇහෙනවා කියලා හිතෙනවා. ඊට පස්සේ තියෙනවා ෆයිනල් ෂොට්. මේක තියෙනවා ක්‍රියේට් එකෙන් සල්ලි යන එක, ඒක පට්ට එක. පස්සේ මේ බැක්පැක් එක තියෙනවා, ලූට් බොක්ස් තියෙනවා. පස්සේ මෙන්න මේක තියෙනවා හෙරි ගහලා ගත්ත දෙකක්. ඒක තියෙනවා. අනේ ඒක එපා. ඒක ඩවුන්ලෝඩ් නෑ. දාලා තියාගන්න ඕනේ. මේක තියෙනවා. තව තියෙනවා ස්කේට් බෝඩ් ඒවා තියෙනවා. මේවා දන්නේ නැති ඒවාත් තියෙනවා. අර ගන්න මේවා තියෙ ඒවා නම් ඩවුන්ලෝඩ් කරලත් නෑ. මෙන්න මේක කොහෙන්ද ආවේ කියලා නම් මට තාම අදහසක් නෑ. ඊට පස්සේ තියෙනවා අශ්වයෙක් එක තියෙනවා, අශ්වයට තියෙන එක. මේවා නම් මං නිකන් පේන්න කරන් යන්න, මේවා නම් වැඩක් නෑ. පස්සේ තියෙනවා මගේ ඇකවුන්ට් එකේ සීසන් 24 ඒ පරණ ඒවා තමයි තියෙන්නේ ගොඩම. මේ තියෙන, මේ තියෙන, මේක තියෙනවා. ඔච්චරයි නේ. ඔච්චරයි ඉතින් පෙන්නන්න තියෙන්නේ. බොයිස් ඉතින් කට්ටිය මේ රික්වෙස්ට් එකක් දාන්න 24 30 74 503. තව මම ඉන්න ගිල්ඩ් එක අහලා තිබ්බ කට්ටිය අහලා තිබ්බේ නෑ ඉතින්. මං ඉන්නේ වැලිකඩ ගිල්ඩ් එකේ. ගොඩක් කට්ටිය දන්න ගිල්ඩ් එකක්. මං ඉන්නේ වැලිකඩ එකේ. පස්සේ එච්චරයි ඉතින් පෙන්නන්න තියෙන්නේ. ඉතින් බොයිස් එහෙනම් අද වීඩියෝ එකෙන් මම මෙතන යනවා. පස්සේ තවත් වීඩියෝ එකක් එන්න.